සුබ දවසක්. ඕනේ සල්ලි හොයන්න නම් මේ වැඩේ කරන්න. මේ වැඩේ කරලා සල්ලි හොයන්න බැරි වුණොතින් මට කියන්න රීසන් එක තමයි මේ වැඩේ කරන ඕනම කෙනෙකුට ලේසියෙන්ම සල්ලි හොයන්නත් පුළුවන්. ඒ වගේම තමයි මේ වැඩේ ඕනම කෙනෙකුට ලේසියෙන්ම කරන්නත් පුළුවන්. ඒ වගේම තමයි මේ වැඩේ අඩුම ෆෝන් එකක් තියෙන කෙනෙකුට උනත් ලේසියෙන්ම කරලා ලේසියෙන්ම සක්සස් වෙන්න පුළුවන් ලස්සන වැඩක්. ඒ නිසා මොනාම හරි වැඩක ඉන්නවා නම් විනාඩි 5කට ඔය වැඩේ නවත්තලා මේ කියන දේ අද ඉඳන් කරන්න පටන් ගන්න ඕනේ සල්ලි හොයන්න නම්. ඔයා මුලින්ම එන්න ඕන මෙන්න මේ Facebook page එකට. මේ Facebook page එකට එන්න කියන්න තියෙන පළවෙනි රීසන් එක ස්ටාර්ට් කරලා තාම එක අවුරුද්දක්වත් නෑ. ඒ වගේම තමයි මේ Facebook page එකට ඇවිල්ලා ඊට පස්සේ reel section එකට යන්න ක්‍රියේට් කරලා තියෙන reels ඔයාම බලන්න. එකම reel එකවත් එකම වොයිස් එකක්වත් නෑ. හැබැයි මෙයා ක්‍රියේට් කරන මේ හැම රීල් එකටම මේ වෙද්දින් ජෙනුවින් views generate වෙනවා. ඒ වගේම Facebook page එකක් විදිහට Facebook page එක ලස්සනටම grow වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයා එන්න ඕන මෙන්න මේ Facebook page එකට. මේකට එන්නත් රීසන් එක තමයි ස්ටාර්ට් කරලා තාම අවුරුද්දක්වත් නෑ. ඒ වගේම මෙයාගේ රීල් සෙක්ෂන් එකට ගියොතින් ඒ රීල් ඔයා ගිහිල්ලා බලන්න එකම රීල් එකවත් එකම වොයිස් ඕවර් එකක්වත් නෑ. කතා කරන්නේ නෑ. හැබැයි මෙයා ක්‍රියේට් කරන රීල්ස් වලට ජෙනුවින් views ප්‍රමාණයක් Facebook එක ඇතුලේ ජෙනරේට් වෙලා තියෙනවා. ඒ වගේම තමයි Facebook page එකක් විදිහට මෙන්න මේ පොඩි කාලය ඇතුලේ මෙයා ලස්සන ෆලෝවර්ස්ලා ප්‍රමාණයක් ජෙනරේට් කරලා තියෙනවා. මේ දෙන්නම ෆලෝ කරන්නේ එකම කන්සෙප්ට් එක. එකම කන්සෙප්ට් එක ෆලෝ කරනවා. දෙන්නම සක්සස් වෙලා තියෙනවා. එකම වචනයක්වත් කතා කරන්නේ නැතුව. ඒ වගේම තමයි දෙවෙනි Facebook page එකට ආවොතින් එයාගේ ඉතිරි සෝෂල් මීඩියා ටික මෙන්න මෙතන යටින් තියෙනවා. ඒ ටික ඕනේ නම් ඒ ටික ඕපන් කරලත් බලන්න. Instagram එක ඕපන් කළොතින් ඒකේ ලස්සන ෆලෝවර්ස්ලා ප්‍රමාණයක්. ඒ වගේම YouTube channel එක පැත්තට ආවොතින් ඒකේ මිලියනයකට එහා සබ්ස්ක්‍රයිබර්ස්ලා ප්‍රමාණයක්. ඒ වගේම ක්‍රියේට් කරන ෂෝට් වලට මිලියන ගණන් වල views මේ වෙද්දිනුත් ජෙනරේට් වෙනවා. ඒ වගේම TikTok එක පැත්තට ගියොතින් TikTok එකෙත් මෙන්න මෙයාගේ වීඩියෝස් වලට මිලියන ගණන් වල views generate වෙනවා. හැබැයි එකම වොයිස් ඕවර් එකක්වත් නෑ. චැනල් එකක් විදියට චැනල් එක ඇනලයිස් කළොතින් past 13 days වල මිලියන 142ක් කන්ටෙන්ට් බලලා තියෙනවා. මම කියන්නේ ඕනේ සක්සස් වෙන්න නම් මේ වැඩේ ඔයාලා ඕනම කෙනෙකුට ෆෝන් එකක් තිබ්බත් කරන්න පුළුවන්. මොකද මේක ඇතුලේ තියෙන්නේ වීඩියෝ එක විතරයි. ඔයාට කිසිම වොයිස් ඕවර් එකක් දෙන්න ඕනේ නෑ. මේ වගේ පොඩි වීඩියෝ එකක් ක්‍රියේට් කරන්න ඒ පොඩි වීඩියෝ එක අරගෙන ඔයාට එන්න පුළුවන් Facebook එකට, ඔයාට එන්න පුළුවන් Instagram එකට, ඔයාට එන්න පුළුවන් YouTube එකට, එහෙම නැත්නම් TikTok එකට එන්න පුළුවන්. එන්න ආවොතින් ඔයාට පුළුවන් සල්ලි හොයන්න. මං හැමදාම කියන දෙයක් තමයි සෝෂල් මීඩියා තියෙන ඕනම කෙනෙකුට අන්ලිමිටඩ් earn කරන්න පුළුවන්. අන්ලිමිටඩ් earn කරන්න පුළුවන් ලස්සනම නිච් එකක් තමයි මෙන්න මේ රෙසිපීස් කියන්නේ. නිකමට ඔයා මෙන්න මේ වෙබ්සයිට් එක ඇතුලේ ටෝටලි ෆ්‍රී ඔයාට මේ වෙද්දින් කීවර්ඩ් රිසර්ච් කරන්න පුළුවන් YouTube එකේ. මෙන්න මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා මෙන්න මෙතන YouTube කියන එක සිලෙක්ට් කරලා ඔයාට ඕන කන්ට්‍රි එක ඔයා සිලෙක්ට් කරගන්න. ඕන කන්ට්‍රි එක සිලෙක්ට් කරගෙන ඔයා නිකමට රෙසිපීස් කියන කීවර්ඩ් එක සර්ච් කරලා බලන්න. මේකේ තියෙන ඕන තරම් කීවර්ඩ්. ඕන තරම් කීවර්ඩ් මෙතනින් ගන්න පුළුවන්. ස්කෝර් එක බලන්න ඔක්කොම 90ට උඩින් ස්කෝර් එකක් තියෙනවා. 90ට උඩින් ස්කෝර් එකක් තියෙනවයි කියන්නෙම සක්සස් වෙන්න තියෙන පොටෙන්ෂියල් එක මාරම වැඩි සෝෂල් මීඩියා ඇතුලේ. මම කියන්නේ යන්න ගිහිල්ලා බලන්න. ගිහිල්ලා බලලා මේ කන්සෙප්ට් එක පටන් ගන්න. මේ කන්සෙප්ට් එක පටන් ගත්තොතින් ඔයා Facebook එකට ආවොතින් Facebook එකේ මොනිටයිසේෂන් මේ වෙද්දින් ගන්න පුළුවන්. YouTube එකට ආවොතින් YouTube එකේ පාර්ට්නර් ප්‍රෝග්‍රෑම් එක ඇතුලේ earn කරන්න පුළුවන්. Instagram එකට ආවොතින් Instagram එකේ පාර්ට්නර් ප්‍රෝග්‍රෑම් එක available. TikTok එකට ආවොතින් TikTok එකෙත් මේ වෙද්දින් පාර්ට්නර් ප්‍රෝග්‍රෑම් එකක් available. මම කියන්නේ ඔයාට ඕනේ නම් සල්ලි හොයන්න මෙන්න කන්සෙප්ට් එක කතා කරන්න ඕනේ නෑ. මම කියන්නේ ලොකු දේවල් කතා කරන්න ඕනේ නෑ. අතේ තියෙන මොබයිල් ෆෝන් එකෙන් වුණත් මේ දේ කරන්න පුළුවන් නම් ඕනේ සල්ලි හොයන්න නම් ගිහිල්ලා හොඳට ස්ටඩි කරන්න.. තාම අවුරුද්දක්වත් නැතුව මේ කට්ටිය මේ විදිහට ග්‍රෝ වෙලා තියෙනවා නම් ඔයාටත් ඕනේ සක්සස් වෙන්න නම් මෙන්න ෆලෝ කරනවා නම් ජෙනුවින් කන්සෙප්ට් එකක්. මේ ජෙනුවින් කන්සෙප්ට් එක ෆලෝ කළොත් ඔයාට පුළුවන් ජෙනුවින් ඔඩියන්ස් එකක් සෝෂල් මීඩියා ඇතුලේ ජෙනරේට් කරන්න. ඒ ඔඩියන්ස් එක ඇතුලේ ලොකු ඇඩ් රෙවෙනියු එකක් පාර්ට්නර් ප්‍රෝග්‍රෑම් හරහා අර්න් කරන්න පුළුවන්. ඊට වඩා වැඩි ඉන්කම් එකක් මෙන්න මේ කැටගරියේ ස්පොන්සර් හරහා අර්න් කරන්න පුළුවන්. හැබැයි මොන දේ හරහා අර්න් කරන්නත් අද ඔයා තාමත් ඔයාගේ සෝෂල් මීඩියා ඇතුළට ඇවිල්ලා නැත්තම් මෙන්න මේ කන්සෙප්ට් එකත් එක්කන් අනිවාර්යෙන් ඔයා මුලින්ම කරන්න ඕන සෝෂල් මීඩියා වලට එන එක. සෝෂල් මීඩියා වලට එද්දින් YouTube channel එකක් කරගන්න දන්නේ නැත්තම් YouTube channel එකක් කරගන්න විදිහ මෙතන තියෙනවා. සෝෂල් මීඩියා තුල වැඩ කරගන්න දන්නේ නැත්තම් සෝෂල් මීඩියා තුල වැඩ කරගන්න විදිහ මෙතන තියෙනවා. මම හැමදාම කියන්නේ හැම දේම දීලා තමයි කියන්නේ කරන්න. මොකද මම යන්නේ ප්‍රොසෙස් එක. මගේ ප්‍රොසෙස් එකේ මම පළවෙනියට රෙකමන්ඩ් කරන්නේ ඔන්ලයින් බිස්නස් එකක් කරනවා නම් තමන්ගේ YouTube channel එක ඉස්සෙල්ලා කරන්න. දෙවෙනියට තමන්ගේ බ්ලොග් එක කරන්න. තුන්වෙනියට සෙලින් වලට යන්න. සෙලින් වල drop shipping, stock asset selling business එක, Amazon KDP, Alibaba එකෙන් ඉම්පෝට් කරලා රීසේල් කරන ප්‍රොසෙස් එක සෙලින් කියන කන්සෙප්ට් ඇතුලේ මම කතා කරලා තියෙනවා. සෙලින් ළඟට සෝෂල් මීඩියා ස්ටේබල් කළ යුතුයි. ඒ වගේම ඊළඟ ස්ටෙප් එකේදී ෆ්‍රීලාන්සින් වලට එන්න ඕන. මේ ස්ටෙප් එකේදී අනිවාර්යෙන් 5 up work වල වැඩ කරන්න ඕන. ඒ වගේම මේ ස්ටෙප් එකට එද්දිනොත් ස්කිල් නැත්තම් ස්කිල් ඩෙවලොප් කරන්න ඕන. ස්කිල් අතරට AI video creation, Illustrator, Photoshop, WordPress, video editing, SEO, Excel. ලස්සන ස්කිල් සෙට් එකක් හදලා තියෙනවා. ස්කිල් නැත්තම් ස්කිල් ඩෙවලොප් කරගන්න. ක්‍රිප්ටෝ කරන්සි වල පාර්ට් එකක් NFT හරහා සල්ලි හොයන විදිහත් කතා කරලා තියෙනවා. මේ දේවල් දන්නේ නැත්තම් ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ඩිස්කවුන්ට් ලින්ක් එකෙන් ගිහිල්ලා මේ ඕනම මාස්ටර් කෝස් එකකට ඩිස්කවුන්ට් ප්‍රයිස් එකට ජොයින් වෙලා දන්නේ නැති දේවල් තියෙනවා නම් ලර්න් කරන්න පුළුවන්. මේ මාස්ටර් කෝස් එකට ජොයින් වෙද්දි ඔයාට හම්බ වෙනවා ලයිෆ් ටයිම් ඇක්සස්. ඒ වගේම ලයිෆ් ටයිම් WhatsApp support එක, ඒ වගේම 100% ගැරන්ටි එක. 100%ක් මම ගැරන්ටි කරනවා මේ මාස්ටර් කෝස් එකක් ලර්න් කරලා මේ ෆීල්ඩ් එකට එන ඕනම කෙනෙක් එන ඒරියා එක ඇතුලේ අනිවාර්යෙන් සල්ලි හොයන තැනට ගේනවා. ඒ විතරක් නෙමෙයි, කරන්න ඕන දේ තේරෙන්නේ නැත්තම් කරලා හිර වෙලා ඉන්නවා නම් පර්සනලි මං ඔයාට ගැලපෙන ප්ලෑන් එක හදලා දෙන්නම්. ඒකට වැඩ කරලා බලන්න. ෆේල් වුණොත් රෙස්පොන්සිබිලිටි මම ගන්නවා. ඒ ඔපචුනිටිස් ගන්න. වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන මේවට ඇක්සස් කරන ලින්ක්. දන්නේ නැති දේවල් තියෙනවා නම් එතනින් ලර්න් කරලා ඕනේ සල්ලි හොයන්න නම් මේ වැඩේ කරන්න සරලවම මේ වැඩේ ඔයාලා ඕනම කෙනෙකුට කරන්න පුළුවන්. මොකද වොයිස් ඕවර් දෙන්න නෑ. ෆෝන් එක තිබුණා නම් මේ වගේ වීඩියෝ එකක් ක්‍රියේට් කරන එක ඉස්සර දෙයක් නෙමෙයි. මම හිතනවා ඔයා කරයි. ඔයා කරන්න යද්දින් ප්‍රශ්න තිබුණොතින් ඕන ප්‍රශ්නයක් කමෙන්ට් කරන්න. ඒ වගේම වීඩියෝ එක හරහා පොඩි හරි දෙයක් ගත්තා නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න ඉන්න පුතේ. මම කතා කරන්නේ රියල් ඔන්ලයින් බිස්නස් රියල් විදිහටම. ඒ දෙත් එක්කන් අදට ගිහිල්ලා එන්නම්. සියලු දෙනාටම සුබ දවසක්..